මේ TikTok දාන්නේ වෛරල් වෙන්නද නැත්තම් මේ සෙලිබ්‍රිටි කෙනෙක් වෙන්න හරි එහෙම මොකුත් නෙවෙයි. අපේ ඉතින් මේ පුංචි ව්‍යාපාරේ පොඩ්ඩක් දියුණු කරගන්න තමා අපි TikTok දාන්නේ. හරිද? කවුරුත් ඒකට ඉතින් හිනා වෙන්න එපා. හිනා වෙලා වැඩකුත් නෑ. හරිද? හිනා වෙන්න දෙයක්වත් නෑ මේකේ. හරිද? මොනවා හිතුවත් කමක් නෑ, මොනවා කරත් කමක් නෑ, කමෙන්ට් කරත් කමක් නෑ, හිනා වුණත් කමක් නෑ, පර්සනල් මැසේජ් දාලා මොනවා හරි කරත් කමක් නෑ ඉතින්. කැමති නම් ඉතින් බැනපල්ලා ඉතින් කෝල් එකක් හරි දීලා. හරිද? ඒකට කමක් නෑ. අද බඩු වගයක් ඇවිල්ලා තියෙනවා මේ ගිරව් කූරු ටිකක්. ඕනේ නම් 076 120 33 55ට කෝල් එකක් දෙන්න. අද අවුවසර වැඩි. අපේ මේ කවුද අර සුපර් ලූක් ගාව ඉන්නේ කැකිරාවේ මේ අපේ කවුද ඉන්දියන් සුපර් චායි, සුපර් චායි. ඒ බොසා ඉන්නවා. අද ඔෆර් එකක් දානවලු සුපර් චායි එකේ රුපියල් 350යි මොනවාද සබ්මැරින් නේද? Double chicken. Double chicken submarine එකක්. නෑ සෝරි, ඩබල් චිකන් සබ්මැරින් එකක්. ඕන කට්ටියට යන්න සුපර් ලූක් ගාව ඔය මේ සුපර් චායි එකට. වහාම අද කීයද දිනේ? 21. 21 හවස. බලන කට්ටිය අද හවස STC Pet Shop video එක බලලා ආවා කියලා කියන්න ඔෆර් එක හම්බ වෙනවා ඈ. 18 3. අනිවාර්යෙන් STC Pet Shop කියලා කිව්වනම් 18 3යි. මොනාද කියන්න ඕනේ? STC Pet Shop video බලලා තමයි අයියා ආවේ කියන්න ඕනේ. අට බට ගාලා හම්බ වෙනවා ඈ. මේ මං පෙන්නන්නම් අර කූඩු ටික මේ. කූඩු ටික. මේ ටික ඇවිල්ලා තියෙනවා රුපියල් 1500යි. අඩු කරලා දෙනවා, තොගක් තියෙනවා, තවත් තියෙනවා කූඩු.